Good morning. මේ දවස්වල අපිට හරියට සීතලයි. මම අද සෙනසුරාදා. මම මේ පොඩ්ඩක් එළියට ඇවිදින්න ගියා. ගිහින් එන ගමන් මට හිතුණා යන්න ඕනි කියලා චුට්ටක් ඇවිදින්න මේ තනකොළවල. මොකද මං හරි ආසයි උදේට ඇවිදින්න යන්න. ඒ වගේම සීතල දවසක්. දැන් සීතල කාලෙනේ මෙහෙට. ඒ නිසා මම ගියා පොඩ්ඩක් මේ ගාඩන් එකේ ඇවිදින්න. එතකොට ඉතින් මට හිතුණා පොඩි වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. මේ එහෙම ගොඩක් ලොකු දේවල් නෑ. ඉතින් මම මෙහෙට ඇවිල්ලා ටික කාලයක් වෙනවා. ඉතින් ඒ කාලය ඇතුළත මට ලැබුණු අත්දැකීම් මං ආසයි ඔයාලත් එක්ක බෙදා ගන්න. මං අලුත් ජීවිතයකට පුරුදු වුණා. ඉතින් ඒ හැම දෙයක්ම මං ආසයි සතුටින් ඔයාලත් එක්ක බෙදා ගන්න. සතුටින් ඉන්න.